තලව කළේ ග්‍රේට් වෙස්ටර්න් හි කඳු මුදුනේ තිබී ඊයේ හමු වූ කාන්තා මළසිරුරු සම්බන්ධයෙන් අංශ කිහිපයක් ඔස්සේ පුළුල් විමර්ශනයක් ක්‍රියාත්මක කර ඇති බව තලව කළේ පොලිසිය අනාවරණය කරනවා. ග්‍රේට් වෙස්ටර්න් හි කඳු මුදුනේ කඳවුරු බැඳීමට ගිය පිරිසක් විසින් මෙම කාන්තා මළසිරුර දැක තිබුණු අතර ඉන්පසුව ඔවුන් ඒ පිළිබඳව තලව කළේ පොලිසිය දැනුවත් කිරීමට කටයුතු කර තිබුණා. කිසියම් පිරිසත් සමග ජීවිතක්ෂයට පත් කාන්තාව කඳු වැටිය තරණය කර ඇති බවත් එහිදී එම කාන්තාව මිය යෑමෙන් පසු සිරුර කඳු මුදුනේම තබා පැමිණි පිරිස පලා යන්නට ඇති බවත් විමර්ශන කටයුතුවලදී හෙළි වූ බව පොලිසිය සඳහන් කරනවා. මේ අතර ග්‍රේට් වෙස්ටර්න් හි කඳු මුදුනේ කඳවුරු බැඳීමට පැමිණෙන පිරිස සඳහා රක්ෂිතයට ඇතුල් වීමට නිසි ක්‍රමවේදයක් සකස් කිරීමට නියමිත බවත් වාර්තා වෙනවා. තාම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව සබස්ක්‍රයිබ් කරන්න. බෙල් බටනේ ඇක්ටිව් කළොත් අපේ channel එකට එකතු වෙන නවතම වීඩියෝ ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා.